අද මම යන්නේ බෝංචි වෙනස් විදියකට හදන්න. අපි සාමාන්‍යයෙන් බෝංචි තෙල් දානවා. එහෙම නැත්නම් කිරේට උයනවා වගේ. අපි අද ඊට වඩා වෙනස් ක්‍රමයක් බෝංචි මෝජුවක් හදන්න යන්නේ. අපි බලමු කොහොමද හදන්නේ. මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මම ගත්ත බෝංචි ග්‍රෑම් 300ක්. බෝංචි මේ විදිහට කරලා දෙකට පලාගෙන තියෙන්නේ, කපාගෙන තියෙන්නේ. මේක දෙකට පොඩ්ඩක් පළලා තියෙන. පොඩි පැල්මක් දාලා තියෙන මෙන්න මේ විදිහට මැදි. කහ තේ හැන්දයි, උඹලකට තේ හැන්දයි. මේව ඕන උඹලකට වැඩි කරගන්න පුළුවන්. 3-5 කුඩු තේ හැඳි දෙකයි. අබ ක්‍රීම් තේ හැන්දයි. මිරිස් කුඩු තේ හැඳි භාගයයි කැමති නම් වැඩි කරගන්න පුළුවන්. කැලි මිරිස් තේ හැඳි එකයි කැමති නම් වැඩි කරගන්න පුළුවන්. ලුණු රස අනුව ගන්න. මම එළවලු තෙල් ගත්තා. Taman කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න. සීනි තේ හැඳි දෙකයි. විනාකිරි මේස හැඳි දෙකයි. ඉඟුරු සුදු ලුණු මන් දෙකම එකට තලාගෙන තියෙනවා ග්‍රෑම් 20ක්. මීට අමතරව මේකට අවශ්‍ය කරනවා බදින්න අවශ්‍ය කරන තෙල්. අපි බලමු දැන් කොහොමද හදන්නේ කියලා. අපි දැන් යන්නේ මේ බෝංචි මෝජු එක හදාගන්න. මේක අපිට පියවර 4කින් විතර තමයි ඉවර කරන්න වෙන්නේ. පළවෙනි පියවර තමයි අපි කපාගත්තු බෝංචි අම මිරිසුයි තෙලෙන් බෙද ගන්න ඕන. අපි දැන් ඒකට ලෑස්ති වෙන්නේ. තෙල් එක රත් වෙලා තියෙන්නේ. මම බෝංචි බෙද ගන්නවා දැන් මුලින්ම. මේක තප්පර 30ක් නැත්නම් විනාඩියක් වගේ ඇතුළත අපිට බෙද ගන්න පුළුවන්. හොඳට තෙල් එක රත් වෙලා තියෙනවා නම්. මම හරියටම බෝංචි තෙලට දාලා විනාඩියයි තියාගත්තේ. මම විනාඩියෙන් බෝංචි බෑවා. එදින මේ විදියට එදින මේ ගාන්ටාවම පොන්චි ටික බා ගන්න පුළුවන්. මම බෝංචි ටික දෙපාරකට බැදගත්තේ. තෙල් එක හොඳට රත් වුණාම විනාඩියයි තියා ගන්න ඕනේ. පළවෙනි පාර තෙල් එක හොඳට රත් වුණාම බෝංචි ටික දාලා මම විනාඩියක් ඇතුළත බා ගත්තා. ඊට දෙවෙනි පාර බෝංචි තෙල් එකට දාද්දී පළවෙනි පාර බාගත්තට පස්සේ තව විනාඩි 2ක් විතර තෙල් එක රත් වෙන්න ඇරලා තමයි දෙවෙනි පාර බෝංචි දාන්න ඕනේ. අපි ඊළඟට අමු මිරිස් ටික දාගන්න. අමු මිරිස් විනාඩියක් වගේ ඇතුළත බා ගන්නවා. අමු මිරිස් ටික දැන් බා ගන්න. මම බෝංචි අමු මිරිස් දැන් තෙලෙන් බැදගෙන ඉවරයි. අපි දැන් යන්නේ දෙවෙනි පියවර. අපි මෝදුවට ඕන මිශ්‍රණය හදා ගන්න යන්නේ. අපි භාජනයක් ලිපේ තියලා ඒක රත් වුණාම අපි තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරනවා. අපි තෙල් එක රත් වෙගෙන එද්දී ගින්දර මීඩියම් හීට් එකට අඩු කර ගන්න ඕන. අපි ඊට පස්සේ මේකට අපි මේකට දානවා අපි තලාගත්තු ඉඟුරු සුදු ලුණු කොටසෙන් භාගයක්. අපි භාගයක් තියාගන්න. අපි එක්පස් එකතු කරනවා ලුණු ටික. ඊළඟට එකතු කරනවා කඩපිංච ටික. ඊළඟට අපි ගත්තු කහවලුණුත් භාගයක් මේකට දානවා. ඒ කියන්නේ තේ හැඳි භාගයක් මේකට එකතු කරනවා. ඊට පස්සේ අපි එකතු කරනවා 3-5 ටික. ඊට පස්සේ ලුණු ටිකක් එකතු කරනවා. තමුංගු රසායන ලුණු එකතු කරගන්න. ඊට පස්සේ අපි එකතු කරනවා උඹලකඩ ටික. අපි ඊට පස්සේ මේකට වතුර පොඩ්ඩක් එකතු කරනවා. වතුර තේ හැඳි 3ක් විතර වගේ ප්‍රමාණයක් තමයි මම එකතු කරේ.
අන්තිමට අපි එකතු කරනවා කෑලි මිරිස් ටික. දැන් අපේ මිශ්‍රණය හරි. මම මේක සම්පූර්ණ ලිපේ තියාගත්තු කාලය විනාඩි 3කට වඩා අඩුයි. අපි දැන් යන්නේ අබ මිශ්‍රණය හදාගන්න. මේක තුන්වෙනි පියවර. මේ තියෙන්නේ අබ මිරිස් කුඩු. අපි ගත්තු ඉඟුරු සුදු ලුණු පේස්ට් එකේ ඉතුරු භාගය. මෙතන සීනි තේ හැඳි 2. මෙතන විනාගිරි. මෙතන අපි කහ වලින් ගත්ත ඉතුරු භාගය. අපේ රස අනුව අපිට ලුණු ස්වල්පයක් අවශ්‍යයි. අපි දැන් යන්නේ අබ මිශ්‍රණය හදාගන්න. නමුත් අපි අබ මිශ්‍රණය හදලා අඩුම ගානේ පැයක්වත් තියන්න ඕනේ. එහෙම නැත්නම් අබ මිශ්‍රණය හදලා පැයකට වැඩි කාලයක් තියලා තියන්න ඕන. ඒක නිසා මම කලින් මේ තියෙන ඔක්කොම ටික දාලා අබ මිශ්‍රණයක් හදලා තියෙනවා. මේ තියෙන අබ මිශ්‍රණය. මේ තියෙන අබ මිශ්‍රණය මේක මම ඊට පැයකට කලින් හදලා තිබ්බා. ඉතින් අපි අබ මිශ්‍රණය හදාගන්නේ මෙන්න මේ විදිහට. ඉස්සෙල්ලාම මේ තියෙන අබයකට අපි එකතු කරනවා සීනි. ඊට මේ සීනි එකතු කරනවා. ඊට පස්සේ මිරිස් කුඩු එකතු කරනවා. ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකතු කරනවා. තමන්ගේ රස අනුව ලුණු ස්වල්පයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ කහ ටික එකතු කරනවා. විනාගිරි ටික එකතු කරනවා. එකතු කරලා සීනි දිය වෙනකම් මේක හොඳට මික්ස් කර ගන්න ඕන. ඊට පස්සේ මේක තියලා තියන්න ඕන පැයක් වගේ කාලයක්. පැයකට වැඩි කාලයක් තියන්න පුළුවන් නම් හොඳයි. දැන් හතරවෙනි පියවර, ඒ කියන්නේ අවසාන පියවර. අපි දැන් යන්නේ මෝඩ් එක හදාගන්න. මේ තියෙන අපි මෝඩ් එකට හදපු මිශ්‍රණය. අපි මේ මිශ්‍රණයට එකතු කරනවා අපි බෙදගත්තු අමු මිරිසුයි බොන්චි ටික. එකතු කරලා මේක හොඳට කලවම් කරන්න ඕනේ. බෙදලා ගෑරු පුදියක් පාවිච්චි කරමු. මොජුරල් මිශ්‍රණයත් එක්ක මේ දෙක හොඳට කලවම් කරගෙන අපි ඊළඟට එකතු කරනවා අපේ අබ මිශ්‍රණය. අපි අබ මිශ්‍රණය හදාගත්තට පස්සේ අපි ඒකෙන් තේ හැඳි එකක් විතර තමයි එකතු කරන්නේ. තමන්ගේ රස අනුව අබ මිශ්‍රණය එකතු කරගන්න පුළුවන්. මම මේකට තේ හැඳි එකයි එකතු කරේ. බලමු රස. ඊට පස්සේ ඉතුරු ටික දාමු. ඔකටියත් හදලා බලන්න. මේක පුදුම රසක් කියන්නේ. හරිම ලේසි. හරි ඉක්මනට හදා ගන්නත් පුළුවන්. හැමදාම එකම විදියට බොන්චි කන්න නැතුව. දැන් බොන්චි මෝජුව හදලා ඉවරයි. අපිට පුළුවන් බොන්චි මෝජුවක් හැදුවම සතියක වගේ කාලයක් තියාගන්න සීතකරණයක් ඇතුලේ. අනිත් එක අපි පාවිච්චි කරන දවසකට ඉස්සෙල්ලා හදන්න පුළුවන් නම් වඩාත් හොඳයි. එතකොට මේක හොඳට අබ ක්‍රීම් එකත් එක්ක හොඳට තැම්බිලා හොඳ රසක් තියෙනවා. අපිට හැකියාවක් තියෙනවා දිනකට ඉස්සර වෙලා හදා ගන්න. නමුත් ඒ වෙලේ මොනවත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. දැන් බොන්චි මෝජුව හදලා ඉවරයි. අපි බලමු කොහොමද රස කියලා. මම ඉතුරු අබ මිශ්‍රණය ඉතුරු ටිකත් එකතු කරනවා. ඊට පස්සේ ලුණු ටිකකුත් තව එකතු කරගන්න. ඕකට්ටියත් හදලා බලන්න, රස බලන්න. දැන් බොන්චි මෝජුව හදලා ඉවරයි. මගේ YouTube channel එක subscribe කරගන්න අපිට අලුත් වීඩියෝ වලින් හම්බ වෙන්න පුළුවන්. දැන් එන බොන්චි මෝජුව හදලා ඉවරයි. අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.